ඔයාලා පොලිසියට කම්ප්ලේන්ට් එකක් දාන්න ගිහිල්ලා හරි නැති වෙන්න හරි පුළුවන්. නමුත් පොලිස් කියන එකේ තේරුම අකුරෙන් අකුර ඔයගොල්ලෝ මීට කලින් දැනගෙන හිටියද? පළවෙනි අකුර තමයි P අකුර. polite. ඒ කියන්නේ ආචාරශීලී කියන එක. ඊට පස්සේනේ O අකුර. obedient. කීකරු. P O L L අකුරෙන් කියන්නේ loyalty. ඒ කියලා කියන්නේ පක්ෂපාතීත්වය. I අකුරෙන් කියන්නේ intelligent. බුද්ධිමත්. C අකුරෙන් කියලා කියන්නේ courageous. නිර්භීත. ඒක තමයි අන්තිම සහ අවසාන අකුර. E efficient. කාර්යක්ෂම. ආචාරශීලී, කීකරු, පක්ෂපාතී, බුද්ධිමත්, නිර්භීත, කාර්යක්ෂම සේවකයන් පිරිසක් වැඩ කරන ස්ථානය. පොලිස් ස්ටේෂන්. ඔය කියන දේවල් ටික දැන් තියෙනවද කියලා බලන්නකො හොඳටම. නෑ නේද? නිකමට ඉන්න ගමන් ඔය පොලිසිය මහත්තයකින් ඔය ගැන පොඩ්ඩක් අහලා බලන්නකො ඔය ගැන දන්නවද කියලා. හරි ලේසියෙන් ඉංග්‍රීසි කතා කරන්න උගන්නන පාඩම් මාලා අංක 8ත් එක්ක ඔයා අදත් එකතු වෙලා ඉන්නේ. සාදරයෙන් පිළිගන්නවා මගේ channel එකට අදත්. මම මෙතෙක් ගෙනාව වීඩියෝ ටික ඔයගොල්ලෝ බලන්න ඇති කියලා මම හිතනවා. ඔයගොල්ලෝ බැලුවා නම් ගොඩාක් ලොකු දැනුමක් එන්න ඇති. මොකද ගොඩක් වෙලාවට අපි නිතර දෙවේලේ ගෙදරදී කොහෙදී හරි අපි ගමේ ඉන්න ජීවත් වෙනකොට අපි නිතර දෙවේලේ කතා කරන දේවල් තමයි මම ගෙනල්ලා තියෙන්නේ ඉංග්‍රීසි වලට හරවලා. ඉතින් වැඩි කතා නැතුව අදත් ලෙසන් එක පටන් ගමු. මේ 8 වෙනි ලෙසන් එක. මට නිදිමතයි අම්මා. I feel sleepy අම්මා. ඔයා රැට කෑවද? Did you have your dinner? ඔව් කෑවා. Yes I had. ඔන්න ඊළඟට අම්මා අනිවාර්යෙන්ම ඊළඟට අහන ප්‍රශ්නේ තියෙන්නේ. ඔයා දත් මැද්දද? Did you brush your teeth? නෑ. තවම නෑ. No, not yet. එහෙනම් දත් මැදගෙන එන්න. මං ඔයාව නිදි කරවන්න. Then brush and come. I will make you sleep. දැන් හොඳට බලන්න ගෙදර තුරදී ඔය වගේ දේවල් නිතරම කතා කරනවද නැද්ද? කතා කරනව නේද? අම්මේ මට homework ටිකකුත් කරන්න තියෙනවා. I have some homework also to be done අම්මා. අනේ ඔයා නම් පුදුම ළමෙක්. ඇයි ඔයා ඒක ඉවර කරේ නැත්තේ? You are a wonderful child. Why didn't you finish it? අම්මා කොයිතරම්නම් මේ විදිහට කියලා ඇද්ද නේද? පුංචි කාලේ. මම ඒකෙන් භාගයක් කරා. I did half of it. බැනුම් අහන එකෙන් බේරෙන්න ඔහොම ඉතින් කියනවා තමයි ළමයි කොහොමද? දැන් කරන්න බැරි නම් ඊටු ටික උදේට කරන්න. දැන් නිදා ගන්න. If you can't do it now, do the rest tomorrow morning. Now sleep. අම්මලා කොහොමත් ඔහොම තමයි. බොරුවට කෑ ගැහුවට ළමයින්ට ආදරේ නිසා ওই විදිහට තමයි කියන්නේ. එහෙනම් අම්මා හෙට උදේට මාව ටිකක් කලින් ඇහැරවන්න. Then අම්මා wake me somewhat early tomorrow morning. හරි මම ඇහැරවන්නම්. ඔයා මෙහෙට එනකොට එලාම් එක තියන්න ඔරලෝසුව අරගෙන ඉන්න. Right. I will bring the alarm clock when you come here. ඒක කොහෙද? Where is it? දැන් අපි බලමු ඒක කොහෙද තියෙන්නේ කියලා. කැබිනට් එක උඩ බලන්න. වට ගන්නේ නැතුව අරන් එන්න. See on the cabinet. Bring carefully without dropping. හරි දැන් ඔය වාක්‍ය වාට කියන්න ඕන නම් කඩ නැතුව පාවිච්චි කරන්න කියලා. ඔන්න එහෙම තමයි කියන්න ඕන. Use carefully without breaking. අම්මේ ඒක කැබිනට් එක උඩ නෑනේ. It is not on the cabinet අම්මා. උන කැබිනට් එක උඩත් නැල්ලු. එහෙනම් කොහෙද ඇත්තේ කියලා බලමු. එහෙනම් ඔය කුස්සියේ මේසෙ උඩ බලන්න. එතන ඇති. Then see on the table in the kitchen. එතන තියෙනවා. මම ගේන්නම් අම්මා. I will bring අම්මා.
ඉතින් අද ලෙසන් එක ඔතනින් ඉවර වෙනවා. බලන්න දැන් ඔයා හොඳටම කල්පනා කරලා බලන්න. දැන් ඔය මං ගෙනාව ලෙසන් එක ඔයා ජීවිතේදී නිතර දෙවිලි භාවිතා කරනවනේ. ඔයා ඔයාගේ දරුවට කියනවා. එහෙම නැත්නම් ඔයා පුංචි කාලේදී ওই විදිහටම අහලා තිනවා. දැන් ගෙවල් වල දරුවෝ ඉන්නවනම් දරුවන්ට අම්මලා ওই විදිහටම කියනවා. ඉතින් ඕක ඉංග්‍රීසියෙන් කියන්න දැනගෙන ඉතින් කොච්චර වාසිද? ළමයිත් එක්ක ඉංග්‍රීසියෙන්වත් කතා කරන්න පුළුවන් නේ ওই ටික. දවසකට විනාඩි 5ක් 10ක් මේ වගේ වැය කරොත් ඔයාට ඉංග්‍රීසි දැනුම ලබා ගන්න ඔයාට බැරි වේද? ඔයා නිකමට කල්පනා කරලා බලන්න මාසයක් දෙකක් තුනක් යනකොට මේ දැනුම කොයිතරම් පුළුල් වෙනවද කියලා. ඉතින් මේ කියන ඉංග්‍රීසි භාෂාව අමාරු නෑ. මම ඔයාලට දැන් ඔප්පු කරලම් පෙන්වන්නේ කොයිතරම් ලේසි වාක්‍යද මම ඔයාලට ගෙනලා තියෙන්නේ. ඒක නිසා නිතරම උත්සාහ කරන්න. ඔයා සමහරට අවුරුදු 20 18ක 19ක ඉස්කෝලේ යන ළමෙක් වෙන්න පුළුවන්. එහෙනම් ඊටත් වැඩි අවුරුදු 20 25 30 35 කොයි තරම් වයසක වුණත් ඉගෙන ගන්න වයසක් නෑනේ. ඒක නිසා ඔයාලට ඉගෙන ගන්න පුළුවන් ඕන වෙලාවක. ඔයා තාමත් මම සබස්ක්‍රයිබ් කරලා නැත්නම් පහළ තියෙන සබස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා සබස්ක්‍රයිබ් කරන්න. ඉතින් අද ලෙසන් එක මෙතනින් ඉවර වෙනවා. ඔයාට සුබ දවසක්.